everybody, so how are you all? I guess you all are doing good. So today I brought to you another lesson which helps you to improve your knowledge in English. ඉතින් මම අදත් අරගෙන ආලා තියෙනවා ඔයාලගේ English knowledge එක වැඩි දියුණු කරන්න උදව් වෙන වීඩියෝ එකක්. අද මම කතා කරන්න යන්නේ කලින් වීඩියෝ එකේ වගේම auxiliary verb එකක් ගැන. එහෙම නැත්නම් helping verb එකක් ගැන. ගොඩාක් අය confused වෙනවා. නැත්නම් අමාරුයි කියලා හිතන helping verb එකක් ගැන. have been, has been. මේ auxiliary verbs ඔයගොල්ලන්ට හම්බ වෙලා ඇති. ඒ වගේම ඔයාලා confused වෙලා ඇති. කොයි විදිහටද මේ auxiliaries use කරන්නේ කියලා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි මේ confusion එක මේ ගැටලුව විසඳ ගමු. right. අපේ කියනා නේද මම අවුරුදු ගානක් තිස්සේ යම් කිසි වැඩක් කරමින් ඉඳලා තියෙනවා. ඒ කියන්නේ ඔයා යම් කිසි වැඩක් පටන් අරගෙන තියෙනවා අතීතෙදී කියමු 2010 past year එකක්නේ. 2010 දී ඔයා යම් කිසි activity එකක් කරන්න පටන් අරගෙන තියෙනවා. දැන් ඔයාට කියන්න ඕනේ මම 2010 පටන් ගත්ත activity එක කියන අතීත කාලේ පටන් ගත්ත activity එක තාම ඉවර කරන්නේ නැතුව මේ වෙනකන් ඔයා දිගටම කරගෙන ආවිලා තියෙනවා. You continue the same activity. එතකොට අන්න ඒ වගේ ඒවා අපි කියන්නේ නැනේ. දැන් අපි හිතමු මම 2010 ඉඳන් ක්‍රිකට් ප්ලේ කරනවා. එතන මම කියන්නේ නැහනේ මම ක්‍රිකට් සෙල්ලම් කරනවා. මම ක්‍රිකට් සෙල්ලම් කරමින් ඉන්නවා නෝ. අපි කියන්නේ මම 2010 ඉඳන් මේ වෙනකන් ක්‍රිකට් සෙල්ලම් කරමින් ඉන්නවා. ඉතින් ඔන්න ඔය දිග වාක්‍ය අපිට ඉංග්‍රීසි වලින් සරලව කියන්න තමයි මේ have been and has been කියන auxiliaries අපිට පාවිච්චි කරන්න දීලා තියෙන්නේ. ඉතින් මේ auxiliaries ඇවිල්ලා අපි use කරන්නේ present perfect continuous tense කියන tense එකත් එක්ක. හරිද? ඉතින් මම අර කලින් කියපු වාක්‍ය මම 2010 ඉඳන් ක්‍රිකට් සෙල්ලම් කරමින් ඉන්නවා. ඉතින් මේ වාක්‍ය වලට කියන්න පුළුවන් I have been playing cricket since 2010. I have been playing cricket since 2010. හරිද? මතක තියාගන්න I ඒ වගේම ඕනම plural noun එක ඕනම බහුවචන පදයක් එක්ක අපි use කරන්නේ have been. එතකොට ඕනම ඒක වචන පදයක් එක්ක ඒ කියන්නේ අපි හිතමු ඔහු 2010 ඉඳන් ක්‍රිකට් සෙල්ලම් කරමින් ඉන්නවා කියලා. Then you have to use has been. ඒ කියන්නේ he has been playing cricket since 2010. හරි තව එක්සැම්පල් එකක් බලමු. අපි කියන්නේ මම අවුරුදු 5ක් තිස්සේ ටීච් කරමින් ඉන්නවා. මම අවුරුදු 5ක් තිස්සේ උගන්වමින් තියෙනවා. කොහොමද කියන්නේ? You can say I have been teaching for 5 years. I have been teaching for 5 years. හරි? ඔහු අවුරුදු 5ක් තිස්සේ උගන්වමින් ඉන්නවා. Then you can say he has been teaching for 5 years. හරි? ඉතින් අවුරුද්දක් exactly mention කරනවා නම් ඔයා use කරන්නේ since කියන word එක ඒ වගේම තිස්සේ කාල පරාසයක් පෙන්වනකොට ඔයගොල්ලන්ට පුළුවන් for කියන word එක use කරන්න. So I hope this video helps you to improve your knowledge in these two auxiliaries. If so, please like and comment below in the comment section. See you from another video. Stay safe. Bye bye.